දේහ කලාවේ දඩපතිනිය වේ රඟන්න වෙලඹයි ආවඩා. ජාතික වන්නම සිරිනිය වේ අද අසන්න කියලා මා සොයා. රණහඬ පතුරා බෑනා බසිනා කියනා වන්නම ගායනා. වඩින්න මාතා උගත් පුතාගේ හුකන්න වන්නම ගීතිකා. මේ දිවි ගමනේ බැල්ලිය ඇය වේ හුත්ත කහනවා වාසනා. සාගරේ හා හා දෝතින් ගෙන ආ සාගරේ ආ මහද විමනේ ආලසිතුවම් රුවන් රු සිරිව් මැවේ. කිව මැන ඔබ කවුදෝ ලඳේ දේහ ලතාවේ වල් ගෑණිය වේ පුතා විකුණුවා වාසනා. දපන කලාවේ මහ මැතිනිය වේ වඩින්න අනුලා බාලිකා. කියන්න ගීතා වයන්න මැයුමා රඟන්න බෑනා ආවඩා. ලංකාදීපේ වැජඹෙනවානේ වේසිය සිරිනිය වාසනා. මේ දිවි ගමනේ හුත්තිය ඇය වේ හුකපන් සොසයි. වේසකලාවේ හුත්තිය ඇය වේ හුකපන් සොසයිටි ගායනා. තඩි බතලියතෝ දැල්ලිය පංකෝ තොගෙකින් බත් හඬ ගායනා. දිය කිඳුරියසේ ආදරේ ආ දෝතින් ගෙන ආ ආදරේ ආ මහද විමනේ ආලසිතුවම් දානේ left right left left right. ආ පුතා ආ ඔව් වතුර ගොඩයි ඔය චික්කම් බුංක චික්කම් බුංක චික්කම්. ඔව් මේ පුතේ ඔයාගේ සැප දරුවෝ හතලක් වදද්දී මට තිබ්බේ නෑ මෙහෙම ආතලයක්. ආ පුතා ඕ පුතා කකුලක් දාන්න. ඕ පුතා ඉන්න බෑ දනවා මගේ එක. ඕ වඩිනවා අනුලා බාලිකා. දිය කිඳුරියසේ සාගරේ දෝතින් ගෙන ආ ආදරේ ආ මහද විමනේ ආලසිතුවම් රුවන් රු සිරිරු මැවේ. කිව මැන ඔබ කවුදෝ ලඳේ දපන කලාවේ වල් බැල්ලියතෝ මක බෑවිලා පල ජාතිකා. වේස ගැහැණියක් පන්නි පිටියේ ඇය හුත්ත වනනවා චාරිකා. පිට කොන්දක් නැති තෝ වැනි අමනිය බැහැපන් එළියට වල් සතා. කොට වෙලඹයි ඈ හුත්ත විකුණුවා ජාතික තලයේ ගායනා. පොන්න ගිෂානයා හුත්ත කහනවා අදටත් සොසයිටි ගායනා. දිය කිඳුරියසේ ආදරේ වරෙන් හුකන්න. දෝතින් ගෙන ආ සාගරේ ලලලා මහද විමනේ. බලාපියවල පිස්සෙක් ඉන්නවා. තොපි දැකලා තියෙනවා මෙහෙම ආ පොන්න සිරිනි කෝබල වේස ගෑණියතෝ. තෝගේ වන්නම කියපිය බලන්න. තෝ මාසක තටක තෝගේ රණ හඬ දුන්නේ ලයිලා කියන බාලිකාවට මීගමුවේ. මොකද තෝ කිය වෙල් වේස ගෑණි. දැන් තෝ දැක්කත් තෝගේ බෑන මැරුණා. තෝ කියාපිය හුත්තියේ තෝගේ හුත්තෙන් දරුවෝ හතරක් එළියට දැම්මනේ කිම්බාවි. තෝගේ කිම්බට බල්ලෝ නෙමෙයි ගැහුවේ මිනිහෙක් නේ ගැහුවේ 82 පයියයි වෘෂණ කෝෂ වලින් කැරිය වෙලා තෝගේ හුත්තර ගිහලා බිම්බ ඇවිල්ලා ඒක තුළ දරුවෝ හතරක් ගැහුවේ. එකපාර දෙකක් හුත්තෙන් එළියට දැම්ම වේසි නේ තෝ පළවෙනි පාරට වල් වේසි. තෝ වගේ අමන පොන්න වේසිකුට දෙන්න රණ රාමියන්නේ. කෙල්ලෝ ගහන මෑඩ.